මේ මගේ අතේ තියෙන්නේ BOYA සමාගමේ මයික්‍රොෆෝන්ස් දෙකක්. එකක් BOYA BY-M1 කියන Lavaliere මයික්‍රොෆෝන් එක. මේක YouTubers අතරේ ගොඩාක් ප්‍රචලිත මයික්‍රොෆෝන් එකක්. හේතුව ගෙවන ගානට හොඳ quality audio output එකක් ලබා ගන්න පුළුවන් වෙන නිසා. අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ BOYA BY-M1 Pro මයික්‍රොෆෝන් එක ගැන. BOYA M1 mic එකත් එක්ක බලද්දී මේ මයික්‍රොෆෝන් එකේ තියෙන වෙනස්කම් මොනවාද කියලා සහ මේකත් BOYA M1 එක වගේම ගෙවන මුදලට වටින මයික්‍රොෆෝන් එකක්ද කියලා කතා කරමු. BOYA M1 මයික්‍රොෆෝන් එක ගැන 2020 දී මේ channel එකේ වීඩියෝ එකක් කරලා තියෙනවා. අවශ්‍යයි නම් වාට ඒ වීඩියෝ එක check කරලා බලන්න පුළුවන් සහ මේ තියෙන BOYA BM3011 shotgun මයික්‍රොෆෝන් එක ගැන වීඩියෝ එකක් ඉස්සරහට මේ channel එකේ අප්ලෝඩ් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒක බලන්න දැම්ම channel එකට subscribe කරන්න. දැන් අපි යමු වීඩියෝ එකට. බොක්ස් එක ගැන කතා කරද්දී BOYA මයික්‍රොෆෝන්ස් වලට ආවේනික වෙච්ච සුදු සහ නිල් පාට මිශ්‍ර බොක්ස් එකක තමයි මේ මයික්‍රොෆෝන් එක එන්නේ. බොක්ස් එක ඉදිරිපස බ්‍රෑන්ඩින්ග්ස් මොඩල් එක සහ මයික් එකේ පින්තූරයක් සඳහන් කරලා තියෙනවා. බොක්ස් එක පිටිපස්සට වෙන්න මේ මයික්‍රොෆෝන් එකේ highlighted features ගැන සඳහන් වෙනවා. දැන් අපි බොක්ස් එකේ සීල් කට් කරලා අන්බොක්ස් කරගමු. බොක්ස් එකේ මුලින්ම අපිට BOYA branded පොඩි leather bag එකක් ලැබෙනවා. ඒක ගැන තව ටිකකින් කතා කරමු. ඊළඟට warranty card එක සහ user manual එක බලා ගන්න පුළුවන්. BOYA leather bag එකේ අපිට මොනවද ලැබෙන්නේ කියලා බලද්දී ඒක ඇතුලේ තවත් ප්ලාස්ටික් කවර් එකක් ඇතුලේ මයික්‍රොෆෝන් එක සඳහා label clip එක, windscreen foam එක, 1/4 inches adapt එකක්, මේ මයික්‍රොෆෝන් එක amp එකකට වගේ connect කරනවා නම් පාවිච්චි කරන්න. ඊළඟට BOYA quality certificate එක සහ අපේ BOYA M1 Pro Lavaliere මයික්‍රොෆෝන් එකත් බලා ගන්න පුළුවන්. මයික්‍රොෆෝන් එකේ condenser එක ඇතුලේ LR44 බැටරි එකක් install වෙලාම තමයි එන්නේ. shipment එකේදී බැටරි එක discharge නොවී තියෙන බැටරි එක උඩින් ප්ලාස්ටික් කෑල්ලක් බලා ගන්න පුළුවන්. ඒක අයින් කරලා පාවිච්චි කරන්න වට හැකියාව තියෙනවා. box contents වල කිසිම වෙනසක් නැහැ. BOYA BY-M1 මයික්‍රොෆෝන් එකත් එක්ක ලැබුණු ටිකමයි මේ මයික්‍රොෆෝන් එකේ බොක්ස් එකේ අන්තර්ගත වෙන්නේ. BOYA M1 සහ M1 Pro මයික්‍රොෆෝන්ස් දෙකේ ෆිසිකල් අපියරන්ස් එකේ එහෙම ලොකු වෙනස්කම් බලා ගන්න පුළුවන් කමක් නැහැ. දැක්කපු ගමන් මොකද්ද BOYA M1 එක මොකද්ද M1 Pro එක කියලා වෙන් කරලා හඳුනා ගන්න ටිකක් අමාරුයි. ඒත් M1 Pro එකේ කන්ඩෙන්ස් එක M1 එකට වඩා සාපේක්ෂව ලොකුයි සහ කන්ඩෙන්ස් එක යට audio port එකක් අන්තර්ගත වෙනවා. earphone එකක් එතනට connect කරගෙන audio playback එක monitor කර ගැනීම හැකියාවක් තියෙනවා. BOYA M1 මයික්‍රොෆෝන් එකේ නැති මේ මයික්‍රොෆෝන් එකේ තියෙන highlighted option එකක් තමයි කන්ඩෙන්ස් එකේ මේ තියෙන 10 dB switch එක. ඒ ගැන තව ටිකකින් අපි කතා කරනවා. මේ දේවල් ටික හැරෙන්න physical appearance එකේ වෙනස්කම බලා ගන්න පුළුවන් කමක් නැහැ. BOYA BY-M1 එකේ වගේම මීටර් 6ක් දිග කේබල් එකත් මේකෙත් හම්බ වෙනවා. ඔන්ලයින් ක්ලාසස් එහෙම කරන කෙනෙක්ට මේක ගොඩක් ප්‍රයෝජනවත්. සුපුරුදු විදිහටම මේ මයික්‍රොෆෝන් එක වගේ ස්මාර්ට්ෆෝන් එකට ටැබ්ලට් එකට වගේම DSLR කැමරා එකකට වුණත් කිසිම ප්‍රශ්නයක් නැතුව කනෙක්ට් කරන්න පුළුවන්. omnidirectional polar pattern එක සහ frequency range එකත් BOYA M1 මයික්‍රොෆෝන් එකට සමානව තමයි තියෙන්නේ. මේකේ තියෙන ප්‍රධානම වෙනස්කමක් තමයි 10 dB switch එක. එහෙමත් නැත්නම් noise cancellation feature එක. මෙතනදී සරලවම වෙන්නේ switch එක 0 option එකේදී තියෙද්දි සාමාන්‍ය විදිහට audio එක record කරනවා මයික්‍රොෆෝන් එකෙන් අවට background noises එකම. හැබැයි 10 dB වලට switch එක මාරු කළාම මේ මයික්‍රොෆෝන් එකෙන් කැප්චර් කරන්නේ ඩෙසිබල් 10ට වැඩි සවුන්ඩ්ස් විතරයි. අවට පරිසරයේ සුළං වල සද්දේ ෆෑන් එකේ AC එකේ සද්දේ වගේ දේවල් හැම එකක්ම වගේ ඩෙසිබල් 10ට අඩුයි. ඒ නිසා මෙතනදී වගේ වොයිස් එක විතරයි විශේෂයෙන්ම කැප්චර් වෙන්නේ. දැන් අපි බලමු මේ BOYA M1 Pro මයික්‍රොෆෝන් එක සාමාන්‍ය විදිහට කොහොමද audio record කරන්නේ සහ
10 decibel mode එකේදී කොහොමද audio record වෙන්නේ කියලා. ඒකට මම දැන් BOYA BM3011 මයික්‍රොෆෝනේ BOYA BY-M1 Pro එකට මාරු වෙනවා. දැන් මම audio එක record කරන්නේ BOYA BY-M1 Pro Lavaliere මයික්‍රොෆෝන් එක හරහා. audio output එක මොන වගේද කියලා වට අදහසක් ලැබෙන්නේ නැති. දැන් අපි 10 decibel වලට මාරු කරලා බලමු මොන වගේ වෙනසක්ද තියෙන්නේ කියලා සහ ඇත්තටම background noise cancel වෙනවද කියලා. මේ record වෙන්නේ BOYA BY-M1 Pro microphone එකේ 10 decibel mode එකෙන්. audio output එක කොහොමද කියලා සහ background noises කොතරම් දුරට අඩු වෙලාද කියලා පහලින් comment කරන්න. මේ BOYA BY-M1 Pro microphone එක මොන වගේද කියලා දැන් ඔයාට අදහසක් ලැබෙන්නේ නැති. ඔයා YouTube channel එකක් කරනවා නම් ඒකේ content quality එක වගේම production quality එකටත් අවධානයක් දෙන්න ඕනේ. production quality එකේ video එකට වඩා audio එකට වැඩි තැනක් හිමි වෙනවා. ඒ සඳහා budget range එකේ හොඳ microphone එකක් මිලදී ගන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් මේ microphone එක හොඳ choice එකක් වෙයි. මේ වීඩියෝ එක ඔයාට වැදගත් වුණා නම් like කරන්න. මේ වීඩියෝ එක ගැන වගේ අදහස් සහ ප්‍රශ්න පහලින් comment කරන්න සහ මේ වගේ වීඩියෝස් වලට subscribe කරන්න. හම්බෙමු තවත් අලුත් වීඩියෝ එකකින්.